අයිබෝවන් ඔන්න අදත් යන්න හදන්නේ ලස්සන තැනකට. ඉතින් ඉස්සරහට දාලා තියෙන ෆොටෝ එකෙන් දන්නවද අද කොහෙටද යන්නේ කියලා. ඉතින් මම දැන් ඉන්නේ කල්පිටිය දීවර වරාය. ඉතින් මම ආවේ කොහොමද කියලා ඔයාලට කියන්නම් ඉස්සරහට වීඩියෝ එකේදී. ඉතින් මෙතෙන්ට ඇවිල්ලා අපි යන්න කලින් අපේ ඩීටේල්ස් ටික දෙන්න ඕනේ. ID ටික දීලා අපේ ඩීටේල්ස් ටික දීලා ඊට පස්සේ තමයි අපිට බෝට් එකේ යන්න තියෙන්නේ. ඉතින් මෙතන ඉඳලා සාමාන්‍යයෙන් බත්තරන්ගුණුවට කිලෝමීටර්ස් 34ක් 35ක් වගේ තියෙනවා. සාමාන්‍ය පැය 2කමාරක විතර ගමනක්. ඉතින් දැන් වෙලාව ඇවිල්ලා 8:00 උදේ. ඉතින් අපි දැන් යන්න තමයි හදන්නේ. තව විනාඩි 2ක් විතර තියෙන බෝට් එක මෙතනින් පිටත් වෙන්න. ඉතින් මම ඉස්සරහදී කලින් කිව්වා වගේ කියන්න ඩීටේල්ස් ටික කොහොමද මෙතෙන්ට ආවේ, කොහොමද බෝට් එකක් හොයාගන්නේ අපි යන්න. ඒ ඩීටේල්ස් ටික ඔයාලට දෙන්න. ඉතින් දැන් බෝට් එක යන්න හදන්නේ. අපි ගිහින් බලමු. අපි බලමු කොච්චර වෙලාවක් යනවද කියලා. සාමාන්‍ය පැය 3ක් වගේ නේද? පැය 3ක් වගේ සාමාන්‍ය කිලෝමීටර් 34 35ක් වගේ තියෙනවා. ඉතින් එහෙනම් අපි යමු බත්තරන්ගුණුවට. අපරාධේ පන්නේ උත් ගන්න බෑ. සමාසල් වැස්ස එනවා. මේ දවස්වල මොකක්ද තාත්තේ? මම 6500 ගෙලුවේ. දැන් බෑනේ ඉතින් දැන් 6500 ගාද්දි මට සාමාන්‍ය එක කස්ටමර් එකෙන් 2000 වගේ ඉතුරුක් තිබ්බා. 2000 කොස්ට් එක විතර ගියේ. 2000 වගේ මම ඉතුරු වුණා මට කෙනෙක්. දැන් 6500 ගාලා මට අපිට ඉල්ලුවේ රුපියල් 10යි. ඊයේ දැන් හැමදේම ගණන්නේ නේද? අයියා ට්‍රාන්ස්පෝර්ට් එකට ඩබල් නෙමෙයි ට්‍රිපල් ඩීසල් නේ. අර ස්පීඩ් බෝට් එකේ ගියොත් සාමාන්‍ය එකකට කීයක් යනවද? ඉතින් අපි ඔන්න විනාඩි 15ක් කියලා දැන් බෝට් එකේ ආවා. ඉතින් ඔයාලා කවුරු හරි බත්තරන්ගුණුව එනවනම් වෙන ඇන්තනි අයියා ඉන්නවා. සම්පූර්ණ පැකේජ් එකම රුපියල් 10500 නේද? රුපියල් 10500ට කෑම බීම ඉදුම් මිදුම් ඒ ඔක්කොමත් එක්කම බෝට් එකේ යන්න එන්න හයි ස්පීඩ් බෝට් දෙනවනේ. හයි ස්පීඩ් බෝට් එකේ යන්න එන්න ඔක්කොම රුපියල් 10500යි. ඉතින් ඇත්තටම අපි මේ එන්න ප්ලෑන් කරලා අපිට කියපු වියදමත් එක්ක බලනකොට ඇත්තටම පට්ටම සාධාරණයි. ඉතින් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ මෙතන වීඩියෝ එකේ දාන නම්බරය අයියාගේ. ඔයාලා කවුරු එනවනම් අනිවාර්යෙන් කන්ටැක්ට් කරගෙන එන්න. මොකද සේෆ්ටි ලස්සන ගමනක් ගිහිල්ලා එන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතන යටින් දාන්නම් මම නම්බරය අයියාගේ. ඒවනම් අනිවාර්යෙන් කෝල් එකක් දාලා එන්න. මොකද ඒකට ඔයාලට ලේසි ගමන ලස්සනට ගිහිල්ලා එන්න පුළුවන්. බයි ආපහු කරනවා
බහින්න මම බහින්නද කලින් ඉතින් ඔන්න අපි ඇවිල්ලා බඩු ටික බාගත්තා ඔක්කොම. දැන් අපිට යන්න තියෙන්නේ අපේ කැම්පින් සයිට් එක බලන්න මෙන්න මේ පැත්තට යන්න ඕනේ. ඉතින් ගෙනාවු බඩු මුට්ටු ටිකත් අරගෙන දැන් යන්නයි තියෙන්නේ හොයාගෙන. මෙන්න මේ පැත්තෙන් යන්න ඕනි කියලා කිව්වේ. ගිහිල්ලා බලමු අපි කැම්පින් සයිට් එක කොයි වගේ තියෙන්නේ කියලා. දැන් අපි ආපු බෝට් එක දැන් අපු ආය යනවා. ආය යන්නේ 1:00ට. ඉතින් 8:00ට ආහාරෙන් ඇවිල්ලා මෙහි යනවා 1:00ට. ඉතින් හැමදාම බෝට්ටුව එකපාරක් තමයි එන්නේ. ඒ ඇවිල්ලා හබව යනවා ආයේ පහවදා තමයි එන්නේ. ඉතින් අපි යන් එනම් බඩු ටිකත් අරගෙන. කියන්නම් ආපු විදිය කොළඹ ඉඳලා කොහමද ආවේ කියලා. ඉතින් අපි ටෙන්ට් එක ගහගමු ගිහිල්ලා. ගහගත්තා මෙතනින්. මොකද මෙතන හොඳයි මේ වටේටම ගස් තියෙනවා. මේ පැත්තෙනුත් ගස් ටිකක් තියෙනවා. මේ පැත්තෙනුත් ගස් ටිකක් තියෙනවා. ඉතින් මේ හුලගත්තින් දාලා ලණු දාලා මෙන්න මෙහෙම බැඳගත්තා. ගස් වලට බැඳගත්තින් දා හයියත් හොඳයි ටෙන්ට් එකට ප්‍රශ්නෙකුත් නැහැ. ඉතින් මං කියන්නම් වලට අද අපි ආපු ගමනේ සම්පූර්ණ විස්තරය කොහොමද උනේ කියලා. ඉතින් අපි කොටුවෙන් පාන්දර 1ට විතර තමයි බස් එකට නැග්ගේ. මීගමුවට ඇවිල්ලා මීගමුවෙන් තමයි කල්පිටියට ආවේ. ඉතින් මීගමුවෙන් පාන්දර 3:00ට බස් එකක් එනවා. ඒ බස් එක කොහොමත් මීගමුවෙන් එද්දි 4:00 වගේ එනවා. මීගමුවෙන් 4:00ට ඇවිල්ලා කල්පිටියට එනවා උදේ 8 වගේ වෙනකොට. ඒ ටයිම් එක වෙනකොට එනවා. මොකද ඒ බස් එක එනවා නම් තමයි අපිට කල්පිටිය වරාය ළඟට මේ දීවර වරාය ළඟට එන්න පුළුවන්. එහෙම આવොත් බෝට් එක තියෙන 8:00ට. ඉතින් මේ බස් එක ආවට පස්සේ තමයි බෝට් එකත් යන්නේ. ඉතින් ඒ හින්දා අපි ආපු ගමන්ම එතනින් බෝට් එක තිබ්බා. ඉතින් අපි ඇතුළට එනකොට අපිට චෙක් කරනවා සිකියුරිටි ඉන්නවා එතන. සිකියුරිටිලා අපිව චෙක් කරනවා. චෙක් කරලා රුපියල් 10ක ටිකට් එකක් ගන්න ඇතුළට යන්න.
ඒ ටිකට් එක අරගෙන ඊට පස්සේ අපිට බෝට් එකට නැගලා එන්න පුළුවන්. ඉතින් මම මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම් බෝට් එකේ කන්ටැක්ට් කරගන්න බස් එකේ ඒ නම්බර්ස් ටික. ඉතින් එන කවුරු හරි ඉන්නවා නම් ඒ නම්බර්ස් එකට කතා කරලා කලින් පොඩ්ඩක් ප්ලෑන් එකක් ඇතුව වෙන්න. නැත්නම් මෙතන ඇවිල්ලා බෝට් එකේ ගියාට පස්සේ වැඩක් නැහැ. මොකද දවසට තියෙන එක බෝට් එකයි. ඒ බෝට් එක 8:00ට යනවා. 8:00ට ගියාට පස්සේ ආය පහුවදා තමයි ආය බෝට් එක යන්නේ. ඉතින් ඒ හින්දා ඒ කන්ටැක්ට් කරගෙන හරියටම බලලා එන්න එනකොට බෝට් එකේ මං කියවනේ වරාය ළඟින් බෝට් එක නැගලා ඉවරලා එන්න එක්කෙනෙක්ට දැන් මේ වෙනකොට දැන් මේ 2022 දෙසැම්බර් මාසෙනේ මේ වෙනකොට ගන්නවා 1600ක් වගේ කෙනෙකුට. ඉතින් 1600ක් යන්න විතරයි එන්න විතරයි ආපහු යන්නත් 1600ක් ගන්නවා. එතකොට ගාන පොඩ්ඩක් වැඩි වෙලා තියෙනවා. ඉතින් අපි ආවට පස්සේ තමයි ඒක දන්නේ. ඒ හින්දා ඔයාලා එනවනම් කවුරු හරි අනිවාර්යයෙන්ම කෝල් එකක් දීලා ගණන් අහලා බලන්න. මම දාන්නයි යටින් නම්බර් එක ඩිස්ප්ලේ එකනුත් දාන්න නම්බර් එක. නැත්තම් පොඩි ප්‍රශ්න ටිකකට මුහුණ දෙන්න එනවා. ඉතින් ඇවිල්ලා සාමාන්‍යයෙන් පැය 3ක් වගේ ගියා අපිට එන්න. සාමාන්‍යයෙන් හරියටම පැය 3ක් වගේ තමයි ගියේ. ඉතින් පැය 3ක් කිලෝමීටර් තියෙනවා 35ක් වගේ. ගොඩක් හයියෙන් එන්නේ නැහැ බෝට් එක නෝමල් බෝට් එකන්නේ. ඉතින් ඒ හින්දා පැය 3ක් වගේ එනවා. ඉතින් එනකොට හරි සුන්දර ගමනක් ඉතින්. සමහර වෙලාවට වහිනවා සමහර වෙලාවට පොඩි පොදක් යනවා. ඒ වගේ පැය 3ක්ම තනිකර මුහුදේ එන්න තියෙන්නේ. ඉතින් කලපුව දිගේ එන්න තියෙන්නේ. හරිම ලස්සන ගමනක්. ඉතින් ඔයාලා එනවනම් අනිවාර්යෙන් මේ දේවල් සූදානම් කරගෙන අනිවාර්යෙන් වතුර අරගෙන එන්න ඕනේ. මොකද මෙහි වතුර නැහැ. වතුර ගන්නත් ගොඩක් ගන්න. අපි බලමු අද රෑ මොකද වෙන්නේ කියලා ඉතින්. රෑට එහෙම ලොකු කෑමක් නම් හදන්නේ නැහැ. නූඩල්ස් ගෙනාවා. පාන් ගෙනාවා. ඒ වගේ පොඩි කෑමක් තමයි හදන්න ඉන්නේ. බලමු අපි රෑ වෙලා මොකද වෙන්නේ කියලා එන. ඉතින් බත්ථලංගුන්දුව කියන්නේ තනිකරම දීවර ගම්මානයක්. ඉතින් දීවර රැකියාවෙන් තමයි ජීවිතේ ගැට ගහගන්නේ. ඉතින් මේ මං කිව්වා වගේ තියෙන පොඩි ඉස්කෝලයක් ඊට පස්සේ පල්ලියක් තියෙනවා. ඊට පස්සේ පොඩි පොලිස් මුරවලක් තියෙනවා. පොඩි කඩයක් තියෙනවා. මේ වගේ පොඩි ප්‍රධාන අවශ්‍යතා සපයා ගන්න තැන් දෙක තුනක් විතරයි තියෙන්නේ. ඉතින් හරියම කඩක ජීවිතයක් තමයි මේ මිනිස්සු ගෙවන්නේ. පොඩි දීවර පාඩියල තමයි ගොඩක් කට්ටිය ජීවත් වෙන්නේ. ඉතින් හරිම ලස්සනයි. ඒක තමයි ඉතින් එකම සතුටකට කියලා තියෙන මේ මිනිස්සු. නැත්තම් හරිම කඩක ජීවිතයක් ගෙවන්නේ. මොකද අදිස්සියකට හොස්පිටල් එකට යන්න උනත් කිලෝමීටර් 30ක් 40ක් පව කරගෙන මුහුද පව කරගෙන යන්න ඕනේ. ඉතින් අපි තව චුට්ටක් පාඩේ කරගිලා බලමු.
අපි ඉන්නේ. එහා කෙරවලට ගියේ නැහැ. එහා කෙරවල කොහොමද කියලා දන්නේ නැහැ තාම. ඉතින් එහා කෙරවලටත් යන්න ඕනේ කොහොමද කියලා බලන්න අනිවාර්යයෙන්. ඉතින් ඔන්න දැන් වෙලාව 5:45යි. ඇත්තටම හරිම ලස්සනයි. අර පැත්තේ සන්සෙට් එක ලොකුවට නැහැ. ඒ වෙනාට අපිට ඉර පේට තිබ්බේ නැහැ. හැබැයි හරිම ලස්සනයි. ඉතින් ඔන්න වෙලාව 6:55යි. අපි මේ කොට ටිකක් දවල් පහෙම හොයාගන්න බැරි නම් හින්දා දැන් පොඩ්ඩක් ඇතුළට රිංගලා සාමාන්‍ය ලොකු කොට දෙයක් හදලා ගිනිමෙලේ ගහගත්තා. ඉතින් රෑට මොන හරි උයා ගන්න කියලා හදන්නේ දැන්. අද අපි ගෙනාවේ නූල්ස් තමයි. ඉතින් මොකද කෙටි ක්ෂණික හදා ගන්න පුළුවන්. ඉතින් හර්ෂයි චිරන්තයි අතන නූල්ස් එක හදනවා. ඒ අතරේ මම මෙතන ගිනිමෙලේ අවුල ගත්තා. ඉතින් අපි නූල්ස් එක හදන දේ යම් බලන්න. අපි ගෑස් එක පත්තු කරගත්තා. මාදිනේ හතරකට හතරක් සෙට් දම හතරමාරක් පොඩ්ඩක් ඒක තප්පේකට මේ එකක් මදි. හදාගත්ත නූල්ස් එක කන්න හදන්නේ. මොකද මේ අද ගොඩක් වෙලා ඉන්නත් අමාරුයි. උදේ ඉඳලා ඇවිල්ලා උදේ ඉඳලා නෙමෙයි ඊයේ හවස ඉඳලා. ඉතින් මෙතන ගිනිමැලේ තියෙනවා. අපි මෙන්න මේ හරිය තියාගෙන කැම ටික කමු. මෙහෙට ගමුද? වෙලාව හැටියට මාරු ඉතින් පට්ට රසත් අර බලවි වුණාම් බං ඕන එකක් රසයි කියනවා. ඒ සීන් එක මට මේ නූඩ්ල්ස් ටික කාලයක් කන්න බැරුව තිබ්බා. ඒක දිගට කාලා එන්න රැල්ලා අපි ටෙන්ට් එක අම්මු වෙනවා බං. අන්න රැල්ලක් එනවා ඇත. මේ යනවා. කලින් ගිනිකොට තිබ්බේ මෙතන. කලින් ගිනිකොට තිබ්බේ තර මෙතන. අතරක මුහුද වැද්ද කැම්ප් එකක් ගහනවා වගේ කේස් එකක් කළා දෙන බත්තරන්ගුණ්ඩේ ඇවිල්ලා. අපි අලුත් කෑමේ ඔව්. අඩෝ මේ සෑහෙන වතුර පාරක් එනවා බා. අඩෝ මෙතන වතුර රැදෙන්න ගත්තද ඒ පාර. අඩෝ අර කාඩ කිව්වට ගානේ හැ පැත්තෙන කලපුව පිරිලා මේ අතර දෙන කලපුව පිරිලා මේ. අඩෝ ඒක මෙතන ලාගම නේ බං. ඔව්. කලපුව පිරිලා යකෝ. මට සිරි මේ බං මුහුද වැද්ද කැම්පින් මේකේ තියෙන අවුල බං කලපුවේ මේ පැත්තෙන් වතුර ගහන එක මේ ටෙන්ට් එකට. දැන් මෙහෙ වතුර ටික මෙහෙන් පිරලා මෙහෙන් එනවා බං. වෙලාවට කලින් නිදාගත්තේ නැත්නම් මේ මචං අපි මේ වැල්ල ගොඩ කරමුද මේ බන්ටයක් වගේ හදලා. මේ බලහකො මේ වතුර පාරෙන් කලපුව පිරෙනවනේ බං සම්පූර්ණයෙන්ම. මේ ලොකු රැල්ලක් ආවා මේ පාර බා. මේ මෙච්චර වතුර පාරක් එන්නේ කොහොමද? අඩෝ මේ හෙන රැල්ලක් ආවද කොහෙද බා?
මේ එක දිගට මෙහෙම වතුර එන විදියක් නෑ නේ බං. මේ එක දිගට වතුර එන්නේ කොහොමද බං? මිනිමලේ එන්නවත් මුහුද මැද කැම්ප් එකේ හොය කේසයක් තියෙන. කොටු වෙලා තියෙන්නේ බඩ අර ඇල්ල ගහනවා එන්න එන්න. වන්න සුබ උදෑසනක් ඉතින් බත්තරංගුණ්ඩුවේ ඉඳන්. ඔන්න ඊයර good night කියන්න බැරිවුණා. ඊයර පොඩි රැල්ලක් ටෙන්ට් එක ළඟට ඇවිල්ලා පොඩ්ඩක් වැඩේ ලොකු අවලෝකුණෙත් නෑ. කොහොම ටෙන්ට් එක ළඟට ඊයර වතුර ආව රැල්ල. ඉතින් අපි යන්න උදේ පාන්දර ඉඳලා මෙන්න මේ දූපතේ මේ පැත්තේ ඉඳලා අන්න අර එහා පැත්තට සන්රයිස් එක බලන්න. සන්රයිස් එකක් තියෙද නැති කියලා ෂුවර් නෑ. හැබැයි කොහොමද අපි එහා පැත්තට යනවා. අපි ගිහිල්ලා බලමු සන්රයිස් එකක් තියෙද කියලා. මෙන්න මේ වගේ ටොයිලට් වහලා නැති මෙන්න මේ වගේ වහලා නැති ටොයිලට් තුනක් තමයි තියෙන්නේ. ලොකු ප්‍රශ්නයක් නෑ යන්න පුළුවන් ටොයිලට් වලට. ඉතින් තුනක් තියෙනවා. එකකට නම් කොහොමදවත් යන්න බෑ. අනිකත් අවුලක් නෑ ෂේප් කරගන්න පුළුවන් ඉතින්. වතුර තමයි ප්‍රශ්නේ. වතුර හැමතැනම ගන්න නැති හින්දා. ඉතින් වහලා නෑ. වහලා නෑ කියලා ඉතින් ලොකු ප්‍රශ්නයක් නෑ. ඉතින් අපි යන් එහා පැත්තට. යනාට ආයේ තව සතියකින් දෙකකින් මේ උලන් එද්දි ඕක පස්සට යනවා මූද. ආයෙ පස්සට යනවා. ආයෙ පස්සට යනවා. ආයෙ බීච් එක ඇදෙනවා. මේ උලන් එද්දි වලාලයි මේ පැත්ත. ඒතකොට තමයි බීච් එක හොඳ. බීච් එක කියන්නේ ඒක නාන්න කරන්න බය නැතුව. දැන් නම් බෑ වහින්නේ. ඔව් බෑ. දැන් එනකොට මේ පැත්තේ තමයි නාන්න ඕනේ. මුකුත් වෙලා නැහැ තාම කවදාවත්. මේ පැත්ත මේකට ගෙනින් මම කඩේට ගෙනින් තව නාන්න ඕනේ. අරේ නාන්න එපා. අරේ වල වැඩියා. ඕල ඉන්න කන බොක්ක වගේ එතන ගහනවා මාරි අර කැඩිච්ච තැන් එතන නාන්න එපා. ඔව් මාත් දැක්කා අර රැල්ල පස්සට යනකොට ඔන්න මෙහෙම තියෙන්නේ. ගහනවා. මේ එතන තියෙන අර ගස් කොළන් කැඩිච්ච තැන්. ඕල ඉන්න තැන් එතන නාන්න එපා. ඊට මේ පැත්තේ එහා නාන්න එපා. පුළුවන් තරම් මේකට ගෙනින් ටොයිලට් එකට ගෙනින් නාන්න. ටොයිලට් සෙට් එකේ තියෙන ඒ ජම්බුර නැහැ. අරේ ජම්බුර. ඒ අරන් යන ඕම් අරන් යන අටුවද ඒක නම් මොකුත් නෑ තාම මොකුත් කිසි දෙයක් කරදරයක් වෙලා නෑ කාටවත් කරදරයක් කිසිම දෙයක් නෑ 5000 ක විතර පවුල් තුනා දැන් 1500ක් වගේ 1500ක් විතර තියෙන්නේ 1500ක් කියන්නේ මිනිස් 3000ක් වගේ අදනේ ඊට වැඩිසක් අඩු නෑ මෙච්චර ඉන්නවනේ ඒ කියන්නේ උඩහට යන්න යන්න තව ගොඩක් ළඟ තියෙනවා මේ වගේ මෙතනනේ මුල්ල නේද? අතන ඉන්නේ මේකේ අවසානයේ වගේ නේ අතන ඉන්නහට. ඒ යනකන් තියෙනවා. නෑ ඒ ගෙවල් තියෙනවද? නෑ නෑ ගෙවල් නෑ. ගෙවල් නෑ ජටිය වගේ තියෙනවනේ වැලියට වගේ. මේ යනකන් ගෙවල් තියෙනවා මැද. ඒ යනකන් තියෙනවා. ආර් ඩෙල්ෆ් වගේ තමයි නේද? ඔව් ඔව්. ගෙවල් තියෙනවා ඕන තරම් මේ මොනවාද උතන තියෙන සර්ච් එක තියෙනවා. හොඳ ලස්සන පොලිසිය ඉස්සරහම තියෙන සර්ච් එක. ඉස්කෝලේම ළමයි ඔව් එතනම තියෙනවා. 6ට විතරයි යන්නේ. ඉස්කෝලේ 6ට විතරයි තියෙන්නේ. තව කඩෙන් තියෙනවද තව? ඔව් කඩ තියෙනවා 6ක් 7ක් විතර වගේ තියෙනවා. පාකයක්. නේන බෝට්ටු හැමකම මෙතෙන්ටද ගහන්න නැත්නම්? ඔව් මගේ උතන තමයි ගහන්නේ බෝට්ටු අපේ. උතන ඉස්සරහ. එන බෝට්ටු උතන තමයි ගහන්නේ. ඉතින් බෑලා මෙතන යන්නේ. උතන තමයි ජම්බුර විතරයි වෙන කොයි තල්ලන්නේ නැහැ. බෝට්ටු වල්ලන්නේ නැහැ. උතන විතරයි ජම්බුර. වෙන තැන් වල අර ඇල්ලුත් කාරි තට්ටු වෙනවා. ගෙන යන්නේ. යන්න බැරුව යන මාර්ගය හදලා තියෙන මෙතන වලාක් වගේ ඈරිලා තියෙන හොඳ. මෙන්න මෙයාලා දවස් ගණනක් ඉන්නවා. ඔයාලට පේනවද මේ පොඩි කට්ටිය? ඉතින් මේ හරියමින් දවස් ගණනක් ඉන්නේ. මේ වගේ බෙල්ල තමයි. ඉන්න මෙයාලා නම් ගොඩක් පොඩි කට්ටිය ඉන්නවා මෙතන. මෙයාලා හිටපොතේ. ඒ හරිය මෙන්න මේ කට්ටිය ගොඩක් හිටියා.
පැත්තට යන්නේ. ඉතින් බස්තාංගුණ්ඩුව තියෙන ලොකුම චර්ච් එක තියෙන්නේ මෙතන තමයි. තව පොඩි පොඩි චර්ච් තියෙනවා. ඊට අමතරව මේක තමයි තියෙන ලොකුම. ඉතින් පොලිස් මුරපොළ තියෙනවා මෙන්න මේ පැත්තේ. ඉතින් යන්න තියෙන්නේ අතුරට. ඉතින් චර්ච් එකයි ඊට පස්සේ පොලිස් මුරපොළයි තියෙන ඇත්තටම දුපතේ මැද හරියට වගේ වෙන්න. මේ දුපතේ මට කියන්න බැන්නා සාමාන්‍යයෙන් මිනිස් පවුල් 1000ක් විතර දැනට මේ වෙනකොට ජීවත් වෙනවා. කියන්නේ සාමාන්‍යයෙන් මිනිස් 3000ක් වගේ. ඉතින් කලින් කොහොමත් දැන් අවුරුදු කීපයකට කලින් මිනිස්සු 5000ක් විතර හිටියා කියලා තමයි කියන්නේ ගමේ අය. ඉතින් දැන් එන්න ටික ටික අඩු වෙලා තියෙනවා කට්ටිය. ඉතින් හේතුව නම් මොකක්ද කියලා හිතා ගන්න අමාරුයි. මොකද මේ තියෙන දුෂ්කරතා හින්දා කියන්නත් පුළුවන්. එහෙම නැත්නම් අවශ්‍යතා අඩු හින්දා වෙන තැන් වලට යනවා කියන්නත් පුළුවන්. ඉතින් කොහොම හරි අපි තව ටිකක් ඇවිදලා බලමු. මේ කීරවෙන් පැටව කියන්නේ මොකටද අය? කීරවෙන් පැටව කියන්නේ? ආ. නෑ දැනට පෙම්බරේ කරන්නේ. දෙන්නයි තුන් දෙනයි ඉතින් පස් දෙනයි නේ දෙන්නයි ඉන්නේ. මේ කොස්සේ. මම දැකලා නැහැ ඒක. මොකේ? අයියෝ දෙන්න වෙනස් නේ. කොස්ස. ඔව්. ඒ සෙල්ටම් මමගෙන් වැඩිපුර ගන්න යන්නේ ඔබ? අනේ උඹේ යාළුවට තමයි මිනිහනේ. මෙන්න මූ කො දැල්ලෙක්. දැල්ලෙක් නේ? ආ දැල්ලෙක් ඔළුව පැත්තේ නේද? යාඩෝ කරගන්න බෑ ඉස්සරහින් මම අල්ලන්න පුළුවන් නේද? ආ පිටවස්සේ කවුද අල්ලන්න පුළුවන්ද? ආ මේ දෙකේ? ආ මන් දන්නේ ඒක. මේ මෙයාට යන්න ලේසි වෙන්නද මේ මෙහෙම පොතු වගේ තියෙන්නේ? ආ ඒක තමයි පීනා පිළ එන්නේ ඒක තමයි. ඔය කිපුරේ ආ ඒක නේ කලත් නුරුයි ආ ඉලබල් කොස්ටික් මොකද වෙන්න පාඩුවන වට මොනවානේ අදට තෝචවල කොට නෑ නපුලියෝ බං
මොකෙද්ද? නම නම් දන්නේ අයියා මෙන්න මේ මොකද ආසයක් වේද? ජෙලිෆිෂ් වගේ. මේ ස්ටයිල්. මේ මොකද්ද? ඉතින් මෙල්ල දින්නේ. පණ තියනවද? Baththlangunduwa අනිත් පැත්තට. ඉතින් දැන් අපි ඉන්නේ ඔන්න Baththlangunduwa අනිත් කෙළවරේ. ඊ හවස අපි කෙළවරකට ගියා. ඉතින් සාමාන්‍ය කිලෝමීටර් 2මාරක් 3ක් විතර ආවා මේ කොහොම හරි ඇවිදගෙන. හරියටම නම් කියන්න බෑ කිලෝමීටර් කීයක්ද කියලා. සාමාන්‍ය හිතන හැටියට කිලෝමීටර් 3ක් විතර ආවා. ඉතින් මෙන්න මෙතන තමයි Baththlangunduwa අනිත් කෙළවර. අපිට යන්න කෙළවරට යන්න ඊ හවස ගියා. දීවන වාඩි ගහගෙන ඉන්න අන්න ඒ ප්ලේ හරියට. ඉතින් මෙතන තමයි අවසාන පාර. ඉතින් එනවනම් ඔයාලා අනිවාර්යෙන් පවර් වලට පවර් බැංක් එහෙමත් නැත්නම් ටෝච් එකම හොඳට charge කරලා ගේන්න. මොකද ඊ අපිටත් කරන්ට් එක නැතුව දැන් කැමරාව වලත් බැටරි බහලා තියෙන්නේ. ඉතින් ඒ හින්දා පවර් බැංක් එක තුනක්වත් අඩු කරලා අරගෙන ඉන්න. ඉතින් Baththlangunduwa ආපුවම මේ නාන්න ලින් එහෙම නැහැ. මෙන්න මේ වගේ බැරල් එක බැරල්යක් වල්ලලා තියෙන්නේ. අන්න ඒකට එන වතුර තමයි ගන්න තියෙන්නේ. මොකද ඔක්කොම ලුණු වතුරනේ තියෙන්නේ. ඉතින් නා ගන්නවා නම් මෙන්න මේ වගේ වලින් තමයි නා ගන්න තියෙන්නේ. මට වෙන ලිඳක් කියලා නම් හම්බුන්නේ නැහැ. හැබැයි මේකේ ලිඳක් තියෙනවා. මේකෙත් වතුර එහෙම ලොකු පිටත බවක් නැහැ. ඉතින් මේ අපිට 25 දිනක් විතර ගන්න හම්බුණා. අතන මේ දැලක් පොඩට අරගෙන ඉවරලා ඒකේ මාව ටික සුද්ධ කරනවා. ඉතින් අපි 25 දිනක් විතර ගත්තා. අරගෙන ගිහලා බලමු මොකක් කර කියලා ඔයලා ගන්න. ඉතින්
අපි පැය 3ක් විතර දූපතේ ඇවිද්දලා ඉවර වෙලා ඔන්න ආවයි ටෙන්ට් එක ළඟට. දැන් මොනවා හරි උයා ගන්න ඕනේ. ඉතින් පාන් තිබ්බා කන්න ඊට පස්සේ නූඩල්ස් එකක් තියෙනවා. ඉස්සර ටික මොකක් හරි කරලා ගමු. අයිඩියා ගන්න නැහැ තාම ඉස්සර ටිකට මොකද කරන්න කියලා. මොනවා හරි කරලා උයලා ගමු. ඉතින් ඊයරා නොහිතපු ආකාරයෙන් මෙන්න මෙහාට වතුර ආවරයි. මෙන්න මෙතන ටෙන්ට් එක ගහලා තියෙන්නේ අපි. ඉතින් මෙන්න මෙතනින් වතුර පාරක් ලොකු වතුර පාරක් ගියා. එක පාරක් ගිනි මෑලේ මෙතන ගහලා තිබ්බා. මෙන්න මෙතන ගහලා තිබ්බා. ඒක ගහගෙන ගියා සම්පූර්ණ ඊට පස්සේ මෙන්න මෙතනින් ගහගත්තා. මෙන්න අද උදේ කෑමද මේ දවල් කෑමද බා? දෙකටම උදේට දවල්ලා දෙකටම කන්න තියෙන්නේ. ඉස්සෝ ඉන්නවා. ආව්. රෝල්ස් තියෙනවා, පාන් තියෙනවා, ක්‍රීම් එකක් තියෙනවා, සෝස් තියෙනවා. ටෙස්ට් මෝල් එක. ඉතින් උදේටයි දවල්ටයි දෙකටම මේ ටික තමයි තියෙන්නේ. අලුත්ම ඉස්සෝ අල්ලපු ගමන් දැලෙන් ගත්තේ. අස්සේ අපේ සුපිරි නූඩල්ස් එක. ये बल बल इनको कम ये काटा सुद्ध करना हां अरे काटा ते करते हैं काटा सुद्ध करवा अरवटी जाना है सोस्ट के ඉතින් අපි ටෙන්ට් එකේම ගලවගෙන ආවා මේ පේනවා වලට දහරානිපාත වර්ෂාවක් ඇදගෙන නැත්තා ඊට පස්සේ බඩුඩිය කොහොම හරි තෙමීගෙන ආවා. ඉතින් අපි දැන් ඉන්නේ බෝට් එක අන්න අතන එහා පැත්තේ වලට පේන ඇති බෝට් එක ගහන්නේ. ඉතින් තාම ඇවිල්ලා නැහැ. එකමාරට තමයි බෝට් එක මෙහෙ යන්නේ. ඉතින් බත්තලංගුන්ඩුවෙන් එකමාරට ගිහිල්ලා ඊට පස්සේ හෙට යනකොට සාමාන්‍ය 4:00 යනවා කල්පිටිය වරායට යනවා. ඉතින් මම ඔයාලට කියන්න ආවේ ඉතින් අපි බෝට් එකෙන් බැස්ස ගමන් තියෙනවා. මෙන්න මෙතන සචිනි කඩේ. කඩේ නම සචිනි කඩේ. ඉතින් ඔයාලට ඕන කරන හැම දෙයක්ම මේ කඩෙන් ගන්න පුළුවන්. ඉතින් චිකන් බාබකියු දාන්න චිකන් මාළු වුණා ඒවා සීසන් කරලාම තියෙනවා. ඉතින් මම මෙතන නම්බරේ දාන්නම් ඔයාලට. ඔයාලට ඕන දෙයක් මේ කඩෙන් ගන්න පුළුවන්. කලින් කෝල් එකක් දීලා කියන්න දෙන්න. එතකොට එයාලා ඒ දේවල් ඒ විදිහට සූදානම් කරලා තියෙනවා. ඉතින් අපිට දවල්ට කෑම ගන්න ඕන නම් කෑම ෂෝටිස් ඒ වගේම කැම්පින් කරන්න ටෙන්ට් බාබකියු මැෂින් ඒ ඔක්කොම ගන්න පුළුවන්. මම නම්බරේ දාන්නම් මෙතන. ඔයාලා ඕන කට්ටිය මෙහෙ එනවනම් අනිවාර්යෙන් මෙයාලා සම්බන්ධ කරන්න. එතකොට ඔයාලටත් ලේසි පාඩුවේ ඇවිල්ලා වැස්සේ දෙමින් නැතුව
හොඳ කැම්පින් කරලා යන්න පුළුවන්. ඉතින් සචිනි කඩේ අයිතිකාර මාමා ඉන්නවා. ඉතින් මාමා අපිට මෙහෙට આવොත් මොනවද වෙන කඩෙන් ගන්න පුළුවන්? අපි ළඟ තියෙනවා ෆිල්ටර් වතුර තියෙනවා. කෑම තියෙනවා අපි. උදේ කෑම, දවල් කෑම තියෙනවා. උදේට රෝල්ස් තියෙනවා, උණු රෝල්ස් තියෙනවා. රෝල්ස් තියෙනවා, ටී ප්ලේන් ටී ඔක්කොම තියෙනවා. වතුර නාන්න තියෙනවා. අපි ළඟ ඔක්කොම හැම කෑම තියෙනවා නේ? කෑමත් තියෙනවා. දවල්ට දෙනවා. 10 බාබකියු මැෂින් ඒ දේවලුත් තියෙනවා නේ? අපි ළඟ. ටෙන් තියෙනවා. චිකන් මාළු ඒවා ගන්න පුළුවන් නේ? අපි දාලා අපි කල්පිටීම ගෙනල්ලා මම සීසන් කරලාත් දෙනවා. ඕන්න. කලින් කන්ටැක්ට් කරගෙන කතා කරගෙන තියෙනවා. එතකොට මම අරන් පැත්තක මේ ඔක්කොම සීසන් කරලා ගෙනල්ලා මාළු ඔක්කොම කපලම දෙනවා. කපලා කරලා සීසන් කරලා තියෙනවා. ඕගොල්ලන්ට ගිහලා බාබුගේ විතරයි දාගන්න. ඔව් අරගෙන ඉන්න දෙයක් නැහැ. ඔක්කොම මෙහෙන් ගන්න පුළුවන්. දෙනවා වලට. කඩේ ඕන දෙයක් ගන්න දෙනවා. බීම, කූල් බීම. කූල් බීම හැම දෙයක්ම තියෙනවා. වතුර ලයින් ඔක්කොම ෆිල්ටර් වතුර. ඉතින් මම මෙතන ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම් නම්බර් එක. ඉතින් එන කට්ටිය අනිවාර්යෙන් මේ කන්ටැක්ට් කරගෙන එන්න. මොකද ඒකට ඔයාලටත් ලේසි. ඔව්. ඇවිල්ලා පාඩුවේ කැම්පින් කරලා යන්න පුළුවන්. යම්මලු සවල් දෙක ලාපි. යම්මලු අනේ බලන්න. ඇයි? අරුන් එහෙම ගත්තද එහෙම? නෑ දුන්නේ අපිට. ඉතින් ඔන්න අපි බත්තලංගුන්ඩුවේ යන්න කිව්වට දැන් කිලෝමීටර් 20ක් විතර ආවා. දැන් පැයක විතර ගමනක් ආවා. ඉතින් තව කොහොමත් පැය දෙකක් වගේ යන්න වෙනවා. මේ බෝට්ටුව කල්පිටට යනකොට 5 විතර එනවා ගෝහවස. ඉතින් පැය කමාරක් විතර තියෙනවා 5 වෙන්න. ඉතින් යනකොට වගේ නෙමෙයි එනකොට අවුව නැහැ වැස්ස. ඔයාලට තේරෙනවා ඇති පොද හැමතැනම වහිනවා. ඉතින් තැන් වලට වහින හැටි පේනවා අපිට. මෙන්න මේ පැත්තෙන් මෙන්න මේකට වහිනවා දැන්. මෙන්න මේ ඒරියාවකට වහිනවා. ඉතින් මෙන්න මේ පැත්තේ තියෙන්නේ විල්පත්තු. විල්පත්තු කැලේ තමයි මෙන්න මේ හරිය තියෙන්නේ. ඉතින් ඒකට යන්න දෙන්නේ නැහැ කාටවත්. මේ පැත්ත අධි ආරක්ෂිත කලාපයක් යන්න දෙන්නේ නැහැ. ආරක්ෂාවට දාලා ඉන්නේ. මේ වඩේටම දූපත් වෙනවා. ඉතින් හරිම ලස්සනයි. ගැස්ස දෙමීගෙන යන්නයි තියෙන්නේ. ඉතින් අපි එහෙනම් කල්පිටියෙන් හම්බෙමු. තුනමාරකට ගමනකින් පස්සේ ආවා කල්පිටිය වරායට. දැන් ඉන්නේ අපි කල්පිටිය වරාය. ඉතින් බෝට් එක ආපු ගමන් බස් එක අතන නවත්තලා තියෙනවා. බස් එක පහට යනවා මෙතනින්. ඉතින් ඒ බස් එකේ ගියේ නැත්තම් වෙන යන්න එකක් නෑ, වෙන බස් නෑ. ඉතින් බෝට් එකෙන් බහලා දුවගෙන ආපු ගමන් ගිහලා බස් එකට නගින්න තියෙන්නේ. ඉතින් එහෙනම් මම වීඩියෝ එක මෙතනින් ඉවර කරන්න. ඉතින් වීඩියෝ ටිකක් දිග වෙයිද දන්නේ නැහැ. මොකද මේ ටිකක් දවසක කතාවක් කියන්න බෑ. ඒ හින්දා
ඉතින් එහෙනම් අද මම ඔයාලගේ මෙතනින් සමුගන්නවා. ඉතින් මාවත YouTube channel එක subscribe කරලා නැත්නම් දැන් අනිවාර්යෙන් subscribe කරලා ඉස්සරහට මාත් එක්ක ඉන්න තවත් ලස්සන දැන් ටිකකින් හමු. එහෙනම් goodbye ඔක්කොටම.